එයා නම් හොඳයි. good or better. සාමාන්‍යයෙන් කවුරු හරි දිහා බලලා අපි එයා හොඳයි එහෙම නැත්නම් මොකක් හරි දෙයක් දිහා බලලා ඒක හොඳයි කියලා කියද්දී good කියන වචනය භාවිතා කරනවද better කියන වචනය භාවිතා කරනවද? ඇත්තටම මේ වචන දෙකෙන්ම කියවෙන්නේ හොඳයි කියන අර්ථයනේ. හැබැයි මේ වචන දෙක භාවිතා කරන අවස්ථා දෙකක් තියෙනවා. හොඳට මතක තියාගන්න අපි මේ will කියන වචනය භාවිතා කරනවා ක්‍රියාපද එක්ක. ඒ වගේම good කියන වචනය අපි භාවිතා කරනවා නාම පද එක්ක. අපි මේක උදාහරණ වාක්‍යයත් එක්ක කතා කරලා බලමු. එතකොට ඔයාලට තේරුම් ගන්න ලේසියි. මේ පළවෙනි උදාහරණය තමයි he is a good player. ඔහු හොඳ player කෙනෙක්. ඊළඟට he plays well. ඔහු හොඳට සෙල්ලම් කරනවා. දැන් බලන්න පළවෙනි අවස්ථාවේදී මම පුද්ගලයෙක් හොඳයි කියලා කියනවා. පුද්ගලයෙක් කියලා කියන්නේ නාම පදයක්නේ. එහෙනම් ඊට කලින් මම good කියන වචනය තමයි භාවිතා කරන්න ඕනේ. ඒ වගේම plays well. ඒ කියන්නේ ඔහු හොඳට සෙල්ලම් කරනවා කියන අර්ථය. එහෙනම් එතනදී මම කතා කරන්නේ ඔහුගේ ක්‍රියාව ගැන. පුද්ගලයා ගැන නෙමෙයි. එහෙනම් එතනදී මට මේ will කියන වචනය තමයි භාවිතා කරන්න වෙන්නේ. මොකද ක්‍රියාපදයක් එක්ක තමයි මම මේ හොඳයි කියන අර්ථය ඉස්මතු කරන්න උත්සාහ ගන්නෙ. උදාහරණය තමයි she was a good teacher. එයා හොඳ ටීචර් කෙනෙක් වුණා. දැන් is කියන ෆෝම් එකේ අතීත කාලයේ තමයි was කියලා කියන්නේ. මේක ඉස්සර සිද්ධ වෙච්ච සිදුවීමක්. අන්න ඒක නිසා තමයි මම was කියන වචනය මෙතනදී භාවිතා කරේ. she was කියලා කිව්වහම ඇය වුණා a good teacher, හොඳ ටීචර් කෙනෙක්. ඊළඟට she taught us well. ඇය අපිට හොඳින් ඉගැන්නුවා. දැන් බලන්න පළවෙනි අවස්ථාවේදී මම ඇය ගැන තමයි කතා කරන්නේ. ඇය හොඳ ගුරුවරියක් වුණා කියලා තමයි කියන්නේ. එතකොට මම පුද්ගලයෙක් ගැන කතා කරන නිසා good කියන වචනේ යොදාගත්තා. දෙවෙනි අවස්ථාවේදී එයා කරපු දේ එයා හොඳට ඉගෙනුවා කියලා මම කියනවා. එතනදී අපි කතා කරන්නේ ක්‍රියාපදයක්නේ. ඒ කියන්නේ යම්කිසි ක්‍රියාවක් හොඳයි කියලා තමයි අපි කියන්නේ. එහෙනම් එතනදී well කියන වචනය භාවිතා කරා. ඊළඟට they are good children. ඒගොල්ලෝ හොඳ ළමයි. they learn well. ඒගොල්ලෝ හොඳට ඉගෙන ගන්නවා. පළවෙනි අවස්ථාවේ ළමයි හොඳයි කියලා කියනවා. ළමයි කියලා කිව්වම ඒගොල්ලෝ පුද්ගලයෝනේ. ඒ කියන්නේ නාමපදයක්. එහෙනම් නාමපදයක් හොඳයි කියලා කියද්දී ඒ කියන්නේ කවුරු හරි පුද්ගලයෙක් හොඳයි කියලා කියද්දී good කියලා භාවිතා කරා. ඒගොල්ලෝ කරන වැඩේ හොඳයි. මොනවද ඒගොල්ලෝ කරන වැඩේ? හොඳට ඉගෙන ගන්නවා කියන එක. එහෙනම් ක්‍රියාපදයට එක්ක අපි well කියන වචනය භාවිතා කරා. මෙන්න මේ විදිහට good කියන වචනයයි well කියන වචනයයි භාවිතා කරගෙන ඔයාලට පුළුවන් අලුත් වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් එකකින් අපිට ඒක ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ඔන්න අමතක නොකර like එකක් දාන්න. දැන් ඔන්න ඔයාලගේ පුංචි දරුවන්ට ඉංග්‍රීසි ක්ලාස් එකක ඉන්නවා වගේම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් ගෙදර ඉඳන්ම viral beam kids කියන අපේ channel එකත් එක්ක එකතු වුණොත් දැන් මොන වගේ අවස්ථාවලදීද මේ ක්‍රියාපද ඕනේ වෙන්නේ කියලා ඔයාලට මම පැහැදිලි කරොත් නිවසේදී, කුස්සියේදී, ඔෆිස් එකේදී, shopping යද්දී, trip එකක් යද්දී, බැංකුවකදී, පාසලේදී, හදිසි අවස්ථාවක් සිද්ධ වුණොත්, ව්‍යාපාරයේ කටයුතු වලදී, කාට හරි විධානයක් ලබා දෙද්දී, කාගෙන් හරි ඉල්ලීමක් කරද්දී, චූටි ළමයි එක්ක කතා බහ කරද්දී, ඔයාගේ ශරීර අංග චලනයන් කොහොමද කතා කරන්න කියන එක වගා කටයුතු වලදී කාට හරි ස්තුතිය ප්‍රකාශ කරද්දී ඊට අමතරව එදිනෙදා සුලභවම භාවිතා වන ක්‍රියාපදත් එහෙමත් නැත්නම් ඔයා ෆොටෝග්‍රැෆි වීඩියෝග්‍රැෆි වගේ ජොබ් එකක් කරනවා නම් අන්න එතනදී ඔයාලට ඕනේ වෙන ක්‍රියාපදත් මේ DVD එක ඇතුළත උගන්වනවා. ඉතින් මේ DVD එක රුපියල් 1500ක් වෙනවා. හැබැයි ඔයාලට පුළුවන් මේ DVD පටේ අඩංගු වීඩියෝ එක ලබා ගන්න රුපියල් 1100ක් වගේ මුදලකට. සමහර වෙලාවට අපි පුංචි ක්‍රියාපද භාවිතා කරනවා. හැබැයි මේවා හරියටම භාවිතා කරන්නේ කොහොමද කියලා ලොකු අවබෝධයක් අපිට නැහැ. නිකමට හිතන්නකෝ ගෙදරදී ඔයාලට චූටි නිින්දක් දාන්න ඕනේ වෙනවා.
ඔයා මොකක්ද ඒ ගැන ඉංග්‍රීසියෙන් කියනවා නම් භාවිතා කරන වචනය? නිකන් එකපාරටම අපිට මතක් වෙන්නේ sleep කියන වචනයනේ. හැබැයි නිවැරදිම වචනය nap කියන එක. ඉතින් මෙන්න මේ වගේ වචන ගොඩාක් එකතු කරලා ඔයාලට වැදගත්ම වෙන ක්‍රියාපද 500ක් තමයි මේ DVD එක ඇතුළත උගන්වන්නේ. ඉතින් ඔයාලට මෙම DVD පටය හෝ ලින්ක් එක මිලදී ගැනීමට අවශ්‍යයි නම් පහත දක්වා ඇති දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කරන්න. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් අමතක නොකර ලයික් එකක් දාන්න. ඔයාලගේ කමෙන්ට් එකත් මට ගොඩාක් වැදගත්. යාළුවොත් එක්ක වීඩියෝ එක ෂෙයා කරගන්න අමතක කරන්නත් එපා.